රුපියල් 250ට කොෆි ඩේට් එකක් යමුද? අපි හිතුවට කොෆි ඩේට් එකක් යන ලොකු ගාණක් යනවා කියලා. හැබැයි මේ ප්ලේස් එකට ගියොත් ගොඩක් අඩුවට කොෆි try කරන්න පුළුවන්. මේ මිස්ටර් කොත්තු අලුත්ම කන්සෙප්ට් එකකට ඕපන් කරපු කොෆි ෂොප් එක. මේක තියෙන්නේ මහරගම නාවින්. කැමති කෙනෙක්ට මොඩර්න් විදියට මේ විදියට QR code එක ස්කෑන් කරලා ඕඩර් එක දාන්නත් පුළුවන්. මෙතන එක්ස්ප්‍රෙසෝ රුපියල් 250 ඉඳන් කැපචිනෝ රුපියල් 350 ඉඳන් තියෙනවා. මේ තියෙන අපි මුලින්ම ඕඩර් කරපු කැපචිනෝ එක. ඒකට ලස්සන ආර්ට් එකක් දාලා එයාලා සර්ව් කරා. මීට කලින් මිස්ටර් කොත්තු එකෙන් කොත්තු කාලා තිබ්බට ඔයාලා කොෆි try කරලා නෑනේ. දැන් ඔයාලට කොෆි try කරන්නත් පුළුවන්. කපල් එක්කට බජට් එකට ඩේට් එකක් යන්න යාළුවොත් එක්ක නිදහසේ චැට් එකක් දාන්න ප්ලේස් එකක් හොය හොය හිටියා නම් ඔයාලටත් පුළුවන් මේ ප්ලේස් එකට යන්න. මේ තියෙන අපි ඊළඟට ඕඩර් කරපු නටලා මිල්ක් ෂේක් එක. අලුතෙන්ම ඕපන් කරපු මේ අවුට්ලට් එකේ අපි ඕඩර් කරපු කෑම ජාති වලට අමතරව තව ගොඩක් කෑම ජාති තියෙනවා. මේ තියෙන අපි ඊළඟට ඕඩර් කරපු කෑම ටික. Roast chicken sandwich, egg sandwich, tuna and cucumber sandwich. මෙයාලගේ මොහිතෝ වලට බබල්ස් උත් ඇඩ් වෙලා එන නිසා රස නම් නියමටම තිබුණා. ඉතින් මේ මිස්ටර් කොත්තු ග්‍රෑන්ඩ් නාවින්න කොෆි ෂොප් එකට ඔයාලා ආවොත් අතේ තියෙන ගානට කාලා බීලා යන්න පුළුවන්. අපි දෙන්න නම් ඉතින් කොෆි ලවර්ස්ලා. අපි දෙන්නම ආසයි අලුත් තැන් වලින් වෙනස් විදිහේ කොෆි try කරලා බලන්න. ඔයත් කොෆි ලවර් කෙනෙක් නම් මේ ප්ලේස් එකට ගිහිල්ලා බලන්න. මේ වගේ වීඩියෝස් බලාගන්න එලිගන්ට් ඩයරිස් ෆලෝ කරලා තියාගන්න.